दासल करागे मैत्री भावना मैत्री क्या मुखद मित्रत्ते मित्रत्ते मैं अब मुखद हैंगी नहीं मित्रत्ते मुखद हैंगी पौद्गलिकत्ते यालुकमक बुधुहामुदुरो मैत्री भावना वगैन मित्र मैत्री मित्रत्ते विश्व साधारणीय मैत्री क्या विस्तर करता आप बंदी मे मे बौद्ध इतिहास वैडिमारक सज्जायना वे सूत्र करणी मत सूत्र पेहदील विस्तर करहमदेकर पेहदील विस्तर आगती है इतने पेना इका अम्म के नो आट धर्वगैन तीन स्ने मित्रत्या मैत्रिया एक एक उप उपयोगी करना मानसिक स्वभाव अगे मानसिक स्वभाव या कतिकर गील सत्या अरे मल पौदलिकला विश्व साधारणीय मट्टम का मित्रत् हेमतिस्से पौदलिकाय मैत्री हेमति विश्व साधारणी काटवत् तमंगीती ममत्ते दियवेलाम गिपुनता हम मैत्री सहगत सीत पहल अप्रमाण महागत हिम सी हेमतिस्सेम पौदलिकुले मित्रत्ते अक्तीन मैत्री अक्तीन नमूत एक सीमा वाक्य नोदम काटार दीवन करना पौद्यलिक अत्ट तेहागी अर की सभ्य सत्ता भवंत सुखी सत्ता वचने सीअलते मैत्री सील सत्यो सुपत्वा ये सील सत्यो सुपत्वा काट पौद्यलिक अत्ने कुट बेदी लगी बेसभाव अक्ती है मे पाएन को काटवा पौद्यलिक अत्ते हकने इन ओण गस्कोला गस्कोला सताशीप मनुष्य हम देटम साधारण उलग हम आगे अनकोट पौद्यलिक अत्ते मंगिणी उलग हम अनवे हम उलग काटवा तई तीन अने वाले हित ये स्वभाव पत्कर पुलवा अरगेट पुड़कर पौद्यलिक अत्ते दीयवेलाकनो अप्रमाण महागत चेतो विमुक्ति अगेला बुधहामुद्रो पालवेन कालिनो मैत्री भावना अवती हुआ एक चेतो विमुक्ति अब पत्कर विपस्सनावने नमुद मैत्री सीत पुड़कर ये सीतम चेतो विमुक्ति अरयना पुलवा ये अरगने पोदू बैमी ए दुष्टि ये बिजला दीयकर दाला मैत्री गण देशना मैं गुडारती सूत्र पीट के अतले बुधहांत गुड़ाकल के पटना पेहदली कल मेत्ता सस सूत्रे यानकताय वत्कताय अणकिताय पर्किताय सुसुमार भाविताय बहुलीकताय वैयादीवसी पुड़कर मे वच्चे आड़ी सस धर्म कुलह क्षमती कदरक्तीन एक सूत्र अक्तीन मट नमतकने एक उन्हां मे मैत्री कौर हरि पुड़कना वना करुणाव मैत्री उपेक्षा कौर हरि पुंकी कालिंद पुड़कना वना या खवदावत मे काटवत करदर कराई दिखेला वरदी वेड कराई दिखेला कुमार कालिंद पुड़कना वना कुड़ा कुमार काले के कुंकी काले हेम करना हरिम सुमुदु मृदु हेम के तव सते मरण भय एम के तव काटवा हिंसा कर अतुलांत हदवत मैत्री पेरी आगे अत्र लुकू शक्ति आगती अणुकंपा आगती इकतन आगतीनो मीट कल सरुता अपीट मिनीसुट मैत्री कर बरिए मिनीसुट अपीट मैत्री कर सत्व मरण गिनेट इतर सत्व मरण अभी अत गटी मदा बुरुकीन गिनेटना अभी इतना मे आका बुरुकीन इला अभी अत गटी मदागर इतना इतने मित्र मैत्री आगदी एने अभी मिनी अड़पा बलन कोटम अपेहित गटेन अपेहित एक
ඒ බර සිතුවිලි පහළ වෙනවා. එතකොට අපේ හිතේ මිත්‍රත්වයක් ඇති වෙන්නේ. එතකොට මේ මෛත්‍රිය දියුණු කරන්න බෑ. එතකොට සරුවත් හාමුදුරුවෝ නිකන් මෛත්‍රිය දියුණු කරන්න ආයට පුද්ගලෝ දිහා බලන විදියක් උගන්වනවා. එතකොට එයාට ඒ අර ඒ මනුස්සයාට මේ අනුකම්පා කරන්න, මේ මනුස්සයාගේට මිත්‍රත්වය දියුණු වෙන්න. එයා තමන්ගේ හදවත මිත්‍රත්වයෙන් පෝෂණය වෙන්න. මෛත්‍රියෙන් පෝෂණය වෙන විදියට මිනිස්සු දිහා බලන ක්‍රමයක් තියෙනවා. ඒ වගේම වෛරයෙන්, කෝපයෙන්, දුෂ්ටකමින් පෝෂණය වෙන විදියට මිනිස්සු දිහා බලන විදියක් තියෙනවා. තමයි සාමාන්‍ය මිනිස්සු තවත් මිනිස්සෙක් දිහා බලන විදිය. එයාට කොච්චර හොඳ දේවල් තිබුණත් අඩුපාඩුම බලන්නේ. එයාගේ හිතේ එතකොට ඒ තමයි ඒ මනසින් දුප්පත් වුණාම මිනිස්සු එයාගේ හිත වෛරයන් දිනකන්දක් වගේ එක පෝෂණය කරනවා. හැබැයි සරුවත් හාමුදුරුවෝ එක තැනක කියනවා මේ ලෝකයේ ඔබට අසුරු කරන්න හම්බ වෙන මෙන්න මේ මේ වගේ පුද්ගලෙක් කෙනෙක් තමයි මේක ආඝාත පටිවිණය සූත්‍රය. ඒ කියන්නේ ගැටීමෙන් ප්‍රතිවිරුද්ධව යන විදිය. එක්කෙනෙක් ඉන්නවා මේ ලෝකයේ මේ කය, වචනය, මනස ඔක තමයි මේ අපි භාවිතා කරන්නේ. කයෙන් කරන වැරදි කියලා අපි සත්තු මරණ එක, හොරකම් කරන එක, ඒ වගේ දේවල්නේ. වචනයෙන් කරන බොරු කියන, කේලම් කියන, හිස් වචන කියන ඕවාගේ. මනසින් කරගත්තාම වෛරය, හෝපේ, ඉරිසියාව, කුහකකම, දුෂ්ටිගත වීම ඔය තමයි මනසින් වෙන අකුසල්. ඒකට කය වචනයම දැන් මම මිනිස්සෙක් ඉන්න අසුරු කරන් ලැබෙනවා. එයාගේ මේ ওই තුනම අපිරිසුදු. ඒ කියන්නේ ඇහුවොත් බුරු කියනවා, ඇහුවොත් බැලුවොත් කපටි වැඩ කරනවා, සත්තු මරන, වංචාවල් කරනවා, දුෂ්ටිගතිකයි, ඉරිසියාකාරී, කුහකකාරී, පාපකාරී. හැබැයි ඉඳහිට හෝ කාට හරි උදව්වක් කරනවා. ඒක තමයි පළවෙනි පුද්ගලව. තව පුද්ගල කොටාසයක් අපිට හම්බ වෙනවා. මේ සූත්‍රේ නම් මේක පස්වෙනියට කියන්නේ. නමුත් මම දෙවෙනියට කියන්නම් එතකොට මතක තියාගන්න ලේසි. මේ වචනයක් පිළිසුය බොරු කියන්නේ අවංකයි, අවියාජ සත්තු මරන්නේ නැහැ, දයානුකම්පිතයි, අනිසතු දේවල් පැහැරගන්නේ නැහැ, බොරු කියන්නේ නැහැ, කේලම් කියන්නේ නැහැ, හිස් වචන කියන්නේ නැහැ. එහෙම අර හරිම පිළිසුදුයි. ඒ වගේම මධ්‍යස්ථයි, හිත නිවිලා. ඉතින් අසුරු කරාම මේ මනුස්සයා හරිම මේ සුවදායි. එයාගේ කියලා මේ අපිට බලන්න අඩුපාඩුවක් නැහැ. හැම කෙනාටම ප්‍රියයි. හිත පිරිසුදුයි. අනිත් අයත් කුසල් කරන්න උත්සාහවත් කරනවා. එහෙම මිනිස්සු හම්බ වෙනවා. ඒක සිත කය වචනේ පිරිසුදුයි. එතකොට ඒ වගේ කණ්ඩායමක් වුණා තව කණ්ඩායමක් හම්බ වෙනවා. මත තව කණ්ඩායමක් හම්බ වෙනවා මේ සත්තු මරන්නේ නැහැ, හොරකම් කරන්නේ නැහැ, ඒ අනිසතු දේවල් පැහැරගන්නේ නැහැ, ඒ ඊළඟට ඒ අනිත් අයගේ හිත රිදවන වැඩ කරන්නේ නැහැ, ඒ කයින් පිරිසුදු. ඊළඟ වචනේ අපිරිසුදු, බොරු කියන, කේලම් කියන, ඒවා නම් කොටවන, ඒ ටික ඔක්කොම වෙනවා. එහෙම මිනිස්සුත් ඉන්නවා. ඒ වගේම මේ මනසත් අපිරිසුදුයි. ඉරිසියයි, කුහකයි, කපටි. හැබැයි මේ සත්තු මරන්නේ හොරකම් කරන්නේ, ඒ දේවල් කරන්නේ. එතකොට ඔන්න තව කණ්ඩායම. කය අපිරිසුදු, කය පිරිසුදු, වචනේ හිත අපිරිසුදු. තුන්වෙනි කණ්ඩායම. තව කණ්ඩායමක් ඉන්නවා බොරු කේලම් කියන්නේ, අනුන්ගේ දේවල් කතා කරන්නේ, කොටවන්නේ, බිඳවන්නේ, හැබැයි සත්තු මරන, හොරකම් කරන, ඒ දේවල්. ඒ දේවල් තියෙනවා. මේ හිතත් එච්චර පිරිසුදු භාවයක් නැහැ. හැබැයි මේ මිනිස්සේ වචන වලින් කාටවත් කරදරයක් නැහැ. බොරු කියන්නේ, අවංකයි, වැඩි කතා බහක් නැහැ. එහෙම මිනිස්සු ඉන්නවා. ඒක අපිට හම්බ වෙන ඊළඟ කණ්ඩායම. තවත් කණ්ඩායමක් ඉන්නවා මේ. ওই දෙකම කිව්වොත් කොටවන, කිව්වොත් බොරුවක්, කිව්වොත් කේලමක්, කිව් අසත් අවශ්‍ය වෙලාවට ඒ සතු මරන, අනු වෙලාව හම්බුනේ තන සතු දේ පැහැර ගන්නවා. එහෙම ඉන්නවා. හැබැයි එයාගේ හිතේ දුෂ්ටකම, ඉරිසියාව, ඒ එකිනෙක විනාශ වෙන්න ඕනේ කියන ගැතිය අපි දැන් සමහර හොරු ඉන්නෝනේ මිනිස්සුන්ට හරියනකම් බලන්නේ නැහැ. ඒ හරි ගියොත් නේ උට හොරකම් කරගන්න පුළුවන්. ආයතන වල වගේ වැඩ කරන්නේ. කියන්නේ කාටවත් එහෙම ඉරිසියා කරන්නේ නැහැ. උට හම්බ වෙච්චලා ඌ ගත්ත එච්චරයි. ඒ වගේ අර සිත විටින් විට පිරිසුදුයි. සිත එච්චර මේ වෙලානේ අර හොරු කණ්ඩායමකට වැටිච්ච වගේ ගිරවෙක් වගේ ඒවා පුරුදු වෙලා. කය වචන ඒ කොටවන්න, බිඳවන්න ඒවා පුරුදුයි. නමුත් හිත ගත්තාම ඒ වුණට වඩා ඒ වැඩි වෛර කිරීම, බද්ධ වෛර එහෙම නැහැ. එහෙම මිනිස්සුත් ඉන්නේ. ඒ කියන්නේ සිත යම් තාක් දුරකට පිරිසුදුයි.
කය වාක්‍යනේ අපිට සුදු. මොන හොම කණ්ඩායම අපිට මුණ ගැහෙනවා. එතකොට අපි දැන් සාමාන්‍ය මිනිස්සු වශයෙන් අපි පුරුදු වෙලා ඉන්නේ මොකක් බලන්න? අර තියෙන එකගේ වැරදම බලන්න. ඇයි? අපේ හිතට කෙලවෙන්න එපා. එතකොට කෙලවෙන විදියට බලන්න නම් උගේ වරදම බලන්න. හිත අපිරිසුදු කරගන්නේ නැ අපි. එතකොට අපේ හිත අපිරිසුදු බව අපිට තේරෙන්නේ නැති නිසා අපි තනිත් වෙනාගේ අපිරිසුදු බව අපි භුක්ති විඳිනවා. ඒක තමයි ගොඩක් මිනිස්සු කරන්නේ. එතකොට මේ අප්‍රමාණ මහත්ගත මේ චේතෝ විමුක්තියක් හිතන්න බෑ. මේ මිනිස්සේ හිත ගැටීම් බහුල. එයා කවුරුනේ මෛත්‍රී කරගෙන යනවනම් විතරක් නෙවෙයි සමාජයේ Tamanට නිදහසේ ජීවත් වෙන්න ඕන නම් මිතාමත් වටින දේශනාවක්. එතකොට බුදුහාමුදුරු කියන මෙහෙම බලන්න. මේ සරියුත් හාමුදුරු කියන මෙහෙම බලන්න. පළවෙනි කණ්ඩායම ගත්තාම විටින් විට හරි මෙයා හොඳ දෙයක් කරනවානේ. කය වචන සිත අපිරිසුදු වුණත් මේ මිනිස්සේ විටින් විට හරි දානයක් දෙනවා. විටින් විට හරි මේවා කාට හරි උදව්වක් කරනවා. ඇයි අපිට ඒක බලන්න බැරි? එහෙම බලන්න. දැන් මේ ඇත්තටම මේ බුදුදහම තියෙන්නේ තමන්ව පරිස්සම් කරගන්න. තමන්ව පිරිසුදු කරගන්න, තමන්ව දිය කරගන්න, තමන්ගේ හිත විමුක්තියටපත් කරගන්න. ඒක පෞද්ගලිකයි. බුදුදහම තමන් තුළින් දකින්න ඕන දෙයක්. ඒක සාමාන්‍ය මිනිසුන්ට තේරෙන්නේ නැහැ. අපි අනිත් කෙනෙක්ගේ වැරදි අඩු පාට බැලුවම අපේ හිතමයි කිලිටි වෙන්නේ කියලා. අපේ හිත තමයි ඒකේ විස ඇතුල් වෙන්නේ කියලා. අපි ඒක බලන්නේ මේ මිනිස්සු හදාගන්න සිතින් නෙවෙයි. මේ මිනිස්සුට අවවාදයක් දෙන සිතින්, මේ මිනිස්සු උඩට ගන්න සිතින් නෙවෙයි. අවඥා සහගත වෙනවා නම් බලන්නේ කොහොමත් එහෙම තමයි. ඒක පිළිකාවක් හදාගත්තා වගේ තමයි හිත. ආ දැන් කාගේ හරි වැරදි අඩු පාඩු බලනොත් දැන් දෙමව්පියෙක් වුණත් දරුවන් අඩු පාඩු බලන ඒ දරුවා සුමකට ගන්න, යහපතට ගන්න. ඒක වෛරයක් නෙවෙයි. ඒක ආදරයක්. ඒකතර තියෙන සැබෑම මෛත්‍රිය. හැබැයි කෙනෙක් බලනවා අර නිවාඥාවට කරන්න පිළිකුල් කරන්න. එයා දැන් මිනිසුන්ට ඒ වගේ දේවල් හිතන්නේ නැත්නම් එයාට නිකන් කිසි වැඩක් නැහැ වගේ ජීවිතේ. ඒ පුරුද්දට ගන්න. දැන් ඔය අනිත් අයගේ දේවල් ඕනට වඩා පිළිකුල් කරන්න ගියාම ඒක පුරුද්ද වෙනවා. ඒක අනුභව කරනවා. අර මෛත්‍රිය වගේ තමයි. ඒක නිතර පුරුදු කරන්න ගියාම ඒක පුරුදු වෙනවා. හිත භාවිතාය බහුලී කතාය. වැඩිපුර හිත භාවිතා කරන්නේ මොකද්ද? ඒ පැත්තට හිත නැඹුරු වෙනවා. ඒක තමයි හිතේ ස්වභාවය. ඒක එර්ධිපාද ධර්මයක් වශයෙන් පවතිනවා. හිත තමන්ගේ හිත වැඩිපුර මොකටද භාවිතා කරන්නේ? එතකොට මේ පැත්තට තමයි හිත නැඹුරු වෙන්නේ. දැන් අපි කීකේ මගේ පැවිදි ජීවිතයට අදාළ දේවල් වල නම් භාවිතා කරන්නේ මේ පැත්තට නැඹුරු වෙනවා. පැවිද්දෙන් එළියට යන විදියට නම් භාවිතා කරන්නේ මේ පැත්තට නැඹුරු වෙනවා. යහපතක් කරන නම් නිතර කල්පනා කරන්නේ මේ පැත්තට නැඹුරු වෙනවා. කාට හරි කෙලවන්න නම් යහපතක් කරන නම් මේ පැත්තට නැඹුරු වෙනවා. ඒක හිතේ ඇති. හිත ගන්න අරමුණ පස්සේ වේගෙයි යන. හරියට ඒක මට පේන්නේ හාවෙක් දැක්කහම කොටියෙක් වගේ එකෙක්. ඒ හාව පස්සේ හඹා යන්නේ කොහොමද? අන්න ඒ වගේම හිතේ අරමුණ පස්සේ හඹාගෙන යනවා. ඉතින් ඒ නිසා ඒක අපි හිතගෙන දන්න නිසා අපි කරන්න ඕන ඒ හිත පෝෂණය කරගන්න ඕන මෘදු ගුණ ධර්ම ඇති වෙන දේ. මෘදු දැන් බර ඒවයින් නෙමෙයි. එතකොට තමන්ට ලේසි පහසුයි මේ ධර්මය තමන්ගේ හිතට ඇතුල් කරගන්න. දැන් කරණීමත්ත සූත්‍රයේ පැහැදිලිව කරන මෘදු අනතිමානි. දැන් මෘදු වෙන නම් සහල් සහල් වරමුණු භාවිතා වෙනවා. ඒක සරියොත් මහා රාගාත පටවෙන සූත්‍රයක අර්ථ. එතකොට ඒක උපමාවකුත් කියන පළවෙනි පුජ්‍යලය ගත්තාම යම් මිනිසෙක් ඉන්නවා කියන මේ ක්ලාන්ත වෙලා පිපාසිත වෙලා වතුර හොයාගෙන යනවා. කොහෙවත් වතුර නැහැ. කොහෙවත් නැහැ. හැබැයි මේ හරක් කුරයක් තියෙනවා. ඒක ඇතුලේ විතර වතුර ටිකක් ඉතුරු වෙලා තියෙනවා. දැන් මේ මිනිහට ඒක අතින් ගත්තොත් මඩ වෙනව මොන්නේ? මේ වෙන මොනව හරි ගිය තව ගිහිල්ලා වාජන හොයාගෙන ඉන්නත් බෑ. ක්ලාන්තයි පිපාසයි වතුර පිපාසෙත්. එතකොට යායක බොන්නේ කොහොමද? අර දන ගහලා අත් දෙක ගහලා දිවෙන් බොන්නේ. ඒ වතුර ටික අපිට සුදු කරගන්න නැතුව ඒ විදියට පාවිච්චි කරන්න ඕනේ. දැන් මේ මිනිස්සුගේ පිපාසෙස් කරනඳ වගේ මිනිස්සු වෛරෙන් ක්ලාන්ත වෙලා ඉන්නේ. දේශයෙන් ක්ලාන්ත වෙලා ඉන්නේ. ඊළඟට බව රෝගයෙන් මේ සංසාරයට වැටිලා ඉන්නේ. එතකොට මේකේ මේ පිපාසෙත සංසිඳව ගන්න ඕන කෙනේ අවශ්‍ය විදිය ටික විතරයි ගන්න. අර වටේ අනිත් කොහෙවත් වතුර නැහැ නේ. අත්තර විතරයි පේන්නේ. ඒක අර විදියට පාවිච්චි කරන්න. දෙවෙනිට කිව්වේ හැම එකම හොඳ කියලා නේ. පොඩ පැත්තකින් තියමු අන්තිමට වෙනකම්. ඊළඟ කෙනා තමයි මේ සිත. දැන් සමහර මිනිස්සු ඉන්නවා හිත මධ්‍යස්ථයි. හිත මෙහෙමයි. නමුත් අර වැරදි රටාවලට පුරුදු වෙලා ඒව අපිට සුදු. එතකොට ඒ වගේ කෙනෙක් ගත්තාට පස්සේ අර කියන්නේ මේ පාසි තියෙනවනේ. පාසි පිරිච්ච එකක් වතුර ක්ලාන්ත වෙච්ච පිපාසිත වෙච්ච කෙනෙක් ඉන්නවා.
ඒකේ වතුර හොයාගෙන ගිහිල්ලි ඉවර වෙලා එතකොට පාසි ටිකනේ පේන්නේ ටික අතින් අයින් කළා අවශ්‍ය වතුර නම් බොනවා වගේ. ওই විදියට ලස්සන උපමා ටිකක් ওই සූත්‍රය විස්තර කරනවා. ඒක නේද ඒකේ පෙන්නන්නේ එයා ඒ අවශ්‍ය දේ විතරයි ගන්න. එයා ගන්න අර කෙනාගේ වැරදි ටික නේ. මොකද එයාට ඒක හදන්න පුළුවන් නම් වැරදි කළා දඬුවම් කළා හදන්න පුළුවන්. නමුත් බොහෝ මිනිස්සු හදන්න බෑනේ. එතකොට අපි මේ මිනිස්සුන්ගේ තියෙන අර බ්ලැක් මාක් ටිකයි කළු මේ ඒ මිනිස්සුන්ගේ එළියට දාන අර වෙන තුවාලයක් හැදෙනවනේ. තුවාලයක් හැදෙනවා අපි කවුරුත් ඒක අනුභව කරන්නේ නැහැනේ. අපි ඒක කපලා සුද්ධ කරලා බෙහෙත් දානවා. අපිට බෙහෙත් දාන්න බැරි නම් අපි ඒ දියා නොබල ඉන්න. එහෙමනේ අපි කරන්නේ. හැබැයි පිරිසුදු තැනක් තියෙනවා අපි ඒක බලන. ඒ විදියට බලන්න කියලා. අන්නේ දැන් අන්නේ දැන් මෛත්‍රිය පුරුදු කරගන්න කෙනා. මෛත්‍රී සිත හිත සැහැල්ලු කරගන්න කෙනා. තමන්ගේ අතුලාන්තේ විශාල එනර්ජියක් හදලා ඉදිරිපසට උඩට යටට ඒකට සම්පූර්ණ මෛත්‍රිය පතුරවන කෙනා මොකක් කරගන්න ඕනද? එයාගේ හිතේ විදියට භාවිතා කරන්න. ඒක හොඳ සූත්‍රයක් මෛත්‍රිය පුරුදු කරගන්න ආඝාත පටවින සූත්‍රය. එතනින් ගියාට පස්සේ මේ මෛත්‍රිය කියන්නේ මහා පුදුම බලගත් දෙයක්. මෛත්‍රිය ගත්තාම කරුණාව, මුදිතාව, උපේක්ෂාව ඒ හතරම එකේ තියෙනවා. ඒක හතරටම විඳන්න පුළුවන්. එතනින් ගියාට පස්සේ මේ බුදුහාමුදුරහන් මේ මිනිස්සු අතින් සංසාරික වශයෙන් මේ ජීවිතේදී වැඩි අඩුපාඩු සිද්ධ වෙනවා. නමුත් එයා නිතරම මේ දේවල් වෙනකොට නිතර නිතර මේ අඩුපාඩු කරනකොට ඒ වගේම යාගේ දෘෂ්ටියත් අපිට සුදු වෙනකොට නෑ ලෝකේ බලවත්ම දෙයනේ සම්මාදිට්ඨිය. සත්තු මරණේකවත් හොරකම් කරන්න ගන්නේ සම්මාදිට්ඨිය තමයි බලවත්ම දේ. ඒකේ තමයි කුසල් සම්පූර්ණම තියෙන්නේ. එතකොට දෘෂ්ටිය පිරිසුදු කරගත්තා. එලාට තවමනුස්සෙක් කියන දෘෂ්ටිය පිරිසුදු කරගෙන නැහැ. දැන් දෘෂ්ටිය පිරිසුදු කරගෙන කෙනක මහා කුසල් කොට. එතකොට කමනුස්සෙක් කියන දෘෂ්ටිය අපිරිසුදුයි. එයා නිතරම එතකොට කය දෘෂ්ටිය වෙන අපිරිසුදු වුණාම කය වචනේ මාස නිකම්ම අපිරිසුදු වෙනවා. කොහොම බීජයක් හිටවෝ මේ ගහ හැමතැනම තිත්තරහ යනවනේ. ඒ වගේම මී අඹ ගෙඩියක් හිටව මේ ගහේම ඇටයක් හිටව මේ මී අඹ රස පළ දෙනවා. එතකොට ඒ එකම බීජ දෙකක් ගත්තාම ඒ වගේ තමයි දෘෂ්ටි අපිට සිදු වුණාම ඒ ඉ탁 තියෙන කෙනා එයාගේ හැම දේවලම ඒ තිත්ත රස එනවා. ඊළඟට කාරණාව තමයි එතකොට දෘෂ්ටි පිරිසුදු කෙනා අප්‍රමාණ මහත්ගත චේතෝ විමුක්තිය පුරුදුපත් වෙනවා. ඒ කියන්නේ මෛත්‍රිය පුරුදු කරනවා. මෛත්‍රිය පතුරවන පුරුදු කරනවට වඩා ඇත්තට මෛත්‍රිය පතුරවනයි කිව්වොත් හරි. මෛත්‍රිය පතුරවන ඉරක් පායනවා වගේ, ටෝච් එකක් ගහනවා වගේ. අපි ටෝච් එකක් ගහවම එළිය පැතිරෙනවා. ඒ වගේ අපි මෛත්‍රිය පතුරවන. එතකොට යාගේ හිත විතා විශාල පරාසයක්. විශාල පරාසයක් යාගේ මනසේ හිතට තියෙනවා. තව දැන් නිතර වෛරය, කෝපය, දුෂ්ටකම ඒව පතුරවන මනුස්සයෙක් හිත හරිම පටු. එතන බුදුහාමුදුරුවෝ කියනවා කර්ම විභාගයේදී දැන් කෙනෙක් අකුසලයක් කරොත් පවක් කරොත් ඒත් එකම පව කරනවා කියමු ඔය දෙන්න අතර එකම පව සිද්ධ වෙනවා. නමුත් විපාක දීමේදී දෙවිදියකට සිද්ධ වෙනවා. අර යාගේ මේක අර පවුකම් කරන දුෂ්ට වැඩ කරන එතනින් දෘෂ්ටිය පිරිසුදු ඒ හිත පාටුවේ මනුස්සයා පවක් කරාම ඒකේ විපාකය මොන වගේද කියනවනම් ඒක තදින්ම දැනෙනවා. තදින්ම කියන්නේ අපි කියමු යාට වැඩිපුර වාරයක් අපාය උපදින්නවා කියලා අනිවාර්යයෙන් මේක සිද්ධ වෙනවා. දැන් අරයත් එක කරාට යා අපාය යන්නේ. එයාගේ මනස අපාය මොකද? එයාගේ මනස විශාලයි. එයාගේ මනස පිරිසුදුයි. එයා අර ඒ දෙකකින් නේ දෙන්න භාවිතා කරන්නේ. ඒතර වෙන අකුසල ඒ විපාකය වෙනස්. ඒ ලස්සන උපමාවක් කියනවා. මේ දැන් මේ වීදුරුවක් තියෙනවා. මේකට අපි කියමු ලුණු ග්‍රෑම් ලුණු කුඩු ග්‍රෑම් 500ක් ගෙනල්ලා දිය කරයි කියලා දිය කරලා දානවා. ඒක මේක බිව්ව ගමන් මොන රසද දැනෙන්නේ? ලුණු රස දැනෙනවා. හැබැයි ওই ලුණු කුඩු 500ම දැන් ලංකා ගඟක් වගේ නේද? එතන පෙන්නේ ගංගානම් වඟ කියලා කියන්නේ මම මේක දැක්කම ඒක මිනිස්සු බයට කියන්නේ ගංගා මෑණි කියලා. හදිස්සියෙන් පිටාර ගැලුවොත් ඔක්කොම ගලවලා විනාශ වෙලා යනවා. විශාල ජල කඳක් තියෙනවා. මහා භාරතේ ඉන්දියාවේ ඒ වැහලා විශාල ජල කඳ අපේ ගංගාවල් පහක් විතර තිබ්වත් කැලණි කළු වලවේ ඔක්කොම තිබ්වත් ඊට වඩා ජල ධාරාව වැඩි. ඒ වගේ ගඟකට අර ලුණු ග්‍රෑම් 500 ගිහිලා දිය කරාම මොකද වෙන්නේ?
මොකද්ද වෙන්නේ? ඒකේ ලවණ රසක් හොයන්න පුළුවන්. බෑ. ඒ වගේ තමයි මේ මෛත්‍රිය පතුරවන කෙනා. මෛත්‍රිය වාසය කරන කෙනා. ඒ දෘෂ්ටි විමුක්තිය කියන්නේ දෘෂ්ටි පිරිසුදු කෙනාගේ යම් දෙයක් වුණා කියලා ඒක අර සාමාන්‍ය මිනිස්සෙක්ට නීතියෙන් නම් දෙන්නටම දඬුවම එකයි. නමුත් ස්වභාව දහමෙන් දෙන්නටම දඬුවම එකක් නෙවෙයි. ඒක වෙනස් කියලා බුදුහාමුදුරුවෝ පෙන්නනවා. දැන් ලුණු පල් ලෝණ පල් උපම සූත්‍රයේ ලුණු කැට උපමා කරපු දේශනාවක් තියෙනවා. ඒක හරි. ඒක හරි. ඒ මොකද අර යාගේ හිතේ හැමතිස්සෙම පිරිසුදුව තියෙන ප්‍රබාස්වරව තියෙන. අනුකම්පාව, දයාව, කරුණාව, මෛත්‍රිය පැතිරීලා තියෙන. නමුත් අර මිනිහා හිතේ හැමතිස්සෙම තියෙන පටු, අදහස් වීදුරු වගේ පටු සීමාව කොහොමද? ඒ නිසා යම් කෙනෙක් මෛත්‍රිය පුරුදු කරගන්නවා නම් දැන් විපස්සනා දේශනාවක් තියෙනවා. ඒ එතන එතන හිත ගැනත් කොහොමත් බලන්න පුළුවන්. ඊළඟට මේ මෛත්‍රිය පුරුදු කරගන්න සීය මෛත්‍රියත් එකතු වෙනවා. දැන් ওই කරණීය මත සූත්‍රයක තියෙනවා. දැන් සතිය එකතු වෙන. එතකොට හොඳ සීයක් තියෙනවා. සී මුලා වෙන්න හොඳ සීයක් තියෙනවා. එතකොට දේශනාවක් ඇහුවා ඒක හොඳට වැටහෙනවා. හොඳ සීයක් තමන්ට ලැබෙනවා. ඇයි හැමතිස්සෙම මිත්‍ර මෛත්‍රියත් එක්ක කරුණාවත් එක්ක දානුකම්පාවත් එක්ක වාසය. ඊළඟට ආනාපාන සතිය වගේ භාවනාවක් ගත්තාම ඒක වාඩි වෙලා විතරක් කරන්න ඕන එකක්. හැබැයි මෛත්‍රිය ගත්තාම එහෙම නෙවෙයි. අර කරණීයමත් සූත්‍රය කියන්නේ යනකොට එනකොට වාඩි වෙනකොට හිඳිනකොට කරන්න පුළුවන්. ඒතර ඔච්චර වචන ගොඩක් ගන්න නැහැ. අර සරල වචනය බුදුහාමුදුරුවෝ දීලා තියෙනවා. සබ්බේ සත්තා භවන්තෝ සුඛිතත්ත. සියලු සත්ත්වයෝ සුපත්ත්ව. මෛත්‍රිය එක්කෙනෙක්ට අරමුණු කරන්නත් පුළුවන්. පතුරවන්නත් පුළුවන්. මෛත්‍රිය ඉස්සරහා සියල්ලන්ට අරමුණු කරන්නත් පුළුවන්. ටෝච් එක කිරෙන්ට ගහන්න පුළුවන්, ඔක්කොම පතර වල දාන්නත් පුළුවන්. ඒ නිසා ඒකෙන් වෙන්නේ මේ සියල්ලන්ටම කිසි කෙනෙක් ප්‍රමාණ කරන්නේ නැතුව පතර වෙන එක තමයි හොඳ කියන්නේ. දැන් අපි ওই දැන් මුලදී කරන්නේ ওই මෛත්‍රී භාවනාව දැන් මුලදී අපි ওই පුරුදු වෙන්න කරන්නේ. ඒක කරන්නේ විසුද්ධි මාර්ගය විස්තර කරපු එකේ. විසුද්ධි මාර්ගය තමයි කඩල විස්තර කරන්නේ බුද්ධඝෝෂ සාමුදුරුවෝ. මම මගේ ගම, මගේ පළාත, මගේ රට, මගේ මේ ලෝකය අනන්ත විශ්වය. ඊළඟට ඒකෙම අනිත් පැත්තෙන් පෙන්නනෝ දස දිසාවසෝ. මෛත්‍රිය පුරුදු කරන විදිහ. නමුත් බුද්ධ දේශනාවේ ඒක පුරුදු යම් කිසි කෙනෙක් ආරම්භයක් ලබා ගන්න ඒක හොඳයි. නමුත් බුද්ධ දේශනාවට ගියාම කරණීය මත සූත්‍රය වගේ ආදි සූත්‍ර කීපයකින් තමයි අපිට බුදුහාමුදුරේ ඒක විස්තර කරපු විදිය ඇනලයිස් කරගන්න. ඒක විස්තර කරගන්න. එතෙන්දී අපිට පේන දෙයක් තමයි මෙතන මෙහෙම පුද්ගල ભેදයක් ගන්න. ඔබ තමන්ගේ ඇතුලේ කොහොමත් ඒ ශක්තිය තියෙනවා. ඒ තියෙන ශක්තිය තමයි පතුරවන්නේ. එතකොට ඒක තමන්ට කියලා විශේෂයෙන් කරන්න. දැන් අර අපි දන්නවා අර හොරු කණ්ඩායමකට අහු වෙනවා මෛත්‍රී භාවනාව කරන ගුරුවරයයි ඒ ඉන්න ගෝලයෝ ටිකයි. එතකොට ඒ ගුරාම ඉදිරිපත් වෙන හොරු කණ්ඩායමේ මරුම් ගන්න. මොකද කියන කවුරු හරි මරන්න ඉවන්නේ. එතකොට දැන් තමන්ට මෛත්‍රිය කරගත්තොත් කෙනෙක්ට යන්න බැරි වෙන්න පුළුවන්. මම යවන්නේ කොහොමද කියලා හිතෙන්න පුළුවන්. නමුත් අපේ බෝධිසත්වයන්ට මෛත්‍රිය නැතුව නෙවෙයි අනන්ත සංසාරයේ අනුන් වෙනුවෙන් තමන්ගේ ජීවිතය කැප කරලා තියෙනවා. එතන මෛත්‍රිය නැතිවීමක් නෙවෙයි. එතනින් පේනවා මේ මෛත්‍රිය කියලා කියන්නේ තමන්ට වඩා ගන්න තියෙන එකක් නෙවෙයි. තමන්ගේ ඇතුලේ තියෙන මෛත්‍රත්වය පතුරවන්න පුළුවන්. ඒක සීමාවක් නැතුව පතුරවන්න පුළුවන්. ඒ නිසා දැන් මම විසුද්ධි මාර්ගයේ පොතක් කියවලා තියෙනවා. නමුත් මම මේක මුලදී භාවිතා කරනවා. භාවිතා කරන්නේ මිනිස්සු කොහොමවත් පටු සීමාවක ඉන්නේ. ඒක නිසා ටික කාලයක් යනකම් ඒක පුරුදු කරගත්තාම ලේසිකයි මම කියන්නේ. කාලයක් යනකොට මේක මෛත්‍රිය සමාධියකට ගෙනියන්න නම් භාවිතා බහුලීකృత කරගන්න ඕන නම් ඒක ක්‍රමයක් තියෙන එක මම දන්නවා. ඒක ඉතින් කවුරු හරි පුරුදු කරපු කෙනෙක් එතෙන්ට ආවම ඇවිල්ලා අහනවා. ඊට කලින් ගියා කියලා වැඩක් නැහැ. ඒ වගේ මේ සූත්‍ර පිටකේ තව ගොඩාක් තැන්වල විස්තර වෙනවා. මිත්‍රත්වය කියන එක, මෛත්‍රිය වඩා ගන්න එකේ ආනිසංස භික්ෂුන් වහන්සේලාට බොහෝ තැන්වලදී බුදුහාමුදුරුවෝ අර මේ සතිපට්ඨාන විස්තර කරන්න හා සමානවම වැඩි වාර ගණක් තැන්වලදී විස්තර කරලා තියෙනවා. මජ්ක්‍ධිම නිකායේ තියෙන අටකරගන සූත්‍රය ඒ වගේ සම්පූර්ණ මේක විස්තර කරනවා. මෛත්‍රිය තුළින් මේ සිව්බඹ විහරණ තුළින් යන හැටි. ඒ නිසා දැන් මේක මම මේ කියලා දෙන්නේ මේ කාලේ මිනිස්සු පුරුදු වෙලා ඉන්න මෙහි ඉන්නත් සමහර බොහෝ දෙනාගේ හිත ගත්තාම දූෂිතයි. ඒක යාට අඳුර ගන්න සිහියක් නැහැ. දෘෂ්ටිය ගත්තාම පිරිසුදු. ඒක නිසා නින්නේ මේ කියන දෙයක්. නමුත් දැන් හිත ගත්තාම වැඩිපුර භාවිතා කරන්න අනිත් අයගේ තියෙන කුණු ටික ගෙනල්ලා දාගන්න. ඒ නිසා මේක පුරුදු කරගන්න ඕන.
ඒ වගේම අනිත් කෙනෙක්ට සමහර වෙලාවට අනුකම්පාවක් දයාවක් කරුණාවක් නැහැ. ඒතකොට ඒකට එකම බෙහෙත තමයි මේ. බෙහෙත හිත මෛත්‍රී සාගර සිතුවිලි වලින් පුරව ගන්නවා. එතකොට ඒක පතුරවනවා. එතකොට මොකද වෙන්නේ? ඒක කාටත් වඩා හොඳ වෙන්නේ තමන්ට. ඉන්න ප්‍රාණියාට හොඳයි නේ. අපි දැන් කැඳ බොනවා නම් අවශ්‍ය වෙලාවට බෙහෙත් බොනවා නම් ඒක අපිට හොඳයි. ඊට වටේ ඉන්න අයටත් හොඳයි. මොකද ඒතකොට නිතරම යාට අවශ්‍ය දේවල් සපයන්න ඕනේ. බුදුහාමුදුරුවෝ කියන්නේ කකචූපම වගේ අවවාදයකදී අක්කචූපම වාදී දුන්වහන්සේ දේශනා කරන්නේ කොච්චර ඉහළ මෛත්‍රියක්ද? ඒකෙදි පෙන්නන්නේ කියතක් ගෙනල්ලා කැපුවත් ඔබ මගේද බණ අහලා තියෙන මගේ ශ්‍රාවකෙක් නම් උට වෛර කරන්න එපා කියලා. එච්චර බලගත් උතරක පෙන්න. කකචූපම ආවා කියත උපමා කරලා. ඒ කියන්නේ එහෙම වෙලාවෙදිත් ඒ ඉන්න අදාළ අයට වෛර නොකර ඉන්න පුළුවන් කියන්නේ අය අනිව එයා බුදුහාමුදුරුවෝ කියන්නේ හිත විමුක්තියටපත් වෙලා. ඒ කියන්නේ මෛත්‍රියේම විමුක්තියටමපත් වෙලා. ඉතින් ඒ නිසා මේ ඒ විවිධ තැන්වල මට මතක් වෙනවා. විවිධ තැන්වල මේ දේශනාවන් තියෙනවා. ඉතින් ඒක ඉතාමත් ආසාවෙන් පුරුදු පුහුණු කරගන්න ඕන දෙයක්. ඒක කරගත්තොත් තමන්ගේ හිතේ හැමතිස්සෙම ලොකු බලගත ශක්තියක් තියෙනවා. ඒ ශක්තිය ඕනම දැන් ඊයේ දැන් හොරෙක් අහුවුණා. මෙතන හොරෙක් හැමෝම හදන්නේ උට ගහන්න බණින්න. ඌ පැනලා ගිහලා ඉතින්. ඉතින් හොඳයි ඉතින් මොන හොරෙක් කියලා අනිත් අයගෙන් ගුටි කාලා අරම මේ අතපය කැඩෙනවට වඩා ගොඩක් අය කැමති ඌ වරදක් කරන නිසා අතපය කඩයි. මම එහෙම නෙවෙයි. තේතේට ගිහලා අවස්ථාවට කතා කර මම උට අනුකම්පා කර. මේ මිනිස්සේ වගේ ඉතින් මම බලන්නේ මේ වගේ මිනිස්සෙක්ට කොහොමද උදව් කරන්නේ? හැමෝම එන්නේ අතපය කඩන්න. එයාගේ හිතේ තියෙන්නේ එයා වරදි කරන්නේ නැහැ වගේ. බලුවම යතපය බොළු අරගෙන ආපු ඔක්කොම අවුන් ගත්තොත් උන් ගාවත් ඒ අඩුපාඩු අඩු වැඩි වශයෙන් තියෙනවා. ඉතින් ඒ නිසා මේ මිනිස්සු අතින් දේවල් අඩුපාඩු සිද්ධයි. ඉතින් හැමෝටම උදව් කරන්න පුළුවන් අපිට අමාරු ඉතින් අපි යම් පිටිසකට හරි ඒක අරගෙන උදව් කරන්නේ ඒකයි. ඉතින් ඒ විදිහ හිතක් හදා ගන්නවා. හොඳයි. ඉතින් ඔය ඕක තමයි මෛත්‍රී පැත්තේ තව ගොඩක් තියෙන දේශනා ඉතින් මම දැන් තා අද හෙට අනිද්ද විතරයිනේ තියෙන්නේ. අපි තා වැඩ සටහනකදී ඔය බලමු ඔය එක එක ඔය කියපු සූත්‍ර එක එක විස්තර කරන්න පුළුවන් වෙන වෙනම. දැන් මේ සූත්‍රයේ තියෙන්නේ මේක තමයි ඉතින් මෛත්‍රී විස්කතන්ති විස්තර කරලා තියෙන්නේ. දිට්ඨා වායිව දිට්ඨා ඒක එකත් එහායින් තමයි තියෙන්නේ. ඒකේචි පාන භූතත්ති තසාවාතා වරාවා අනවසේස දීගාවායේ මහන්තාවා මච්චිමාරස්ස කාණුක තුන මේ ලෝකිනවලු දියපත් ඇතිගත් සතුන් ඒ වගේම බිය සැක දුරු කළ රහත ඒක තමයි කියන්නේ. ඒකේචි පාන තසාවාතා වරාවා අනවසේ ඊළඟට ඉන්නවා ලොකු පොඩි දිගමා සතුන්ද වේවා සත්ව වල සයිස් එක තියෙනවා. සමට සැපත ඇති සිත් ඇති දිට්ඨා වායේව අද්දිට්ඨා ප්‍රේම සත්වයට නොපෙනෙන සත්වයට ඒක දෝරේ වසන්ති අවිදෝරේ දුරේ ඉන්න සත්වෙන ළඟ ඉන්න සත්වෙන භූතාවා සම්ම වේසේවා සබ්බේ සත්තා පවර්තිත සත්තා මේ වෙලාව ඉපදින අය ඉන්න ඉපදිච්ච අය ඉන්න ඒ හැම කෙනෙක්ම සබ්බේ සත්තා භවන්ත සුරිත නපරෝ පරත් නිකුබ්බේත නාති මඤ්ඤේත තත්ත තිනං කච්චි ව්‍යාරෝසනා පටික සංඥා නාඤ්ඤ මඤ්ඤස දුක්ඛ මුත්තේ මුත්තේ අනෙක් කෙනෙක්ගේ ඥානම අනෙක් කෙනෙක්ගේ දුක කැමති වෙන්න එපා. නපුරු ධර්ම බස් පවසන්න එපා. කිසි තැනකදී තමන්ට වඩා කියන්නේ කිසි තැනකදී ඉහළින් තමන් ලොකු කියලා හිතන්න එපා. ඊළඟට කියන මාතායතා නියම් පුත්තං අවසායක පුත්ත මනුරක්කේ. ඒවම්පි සම්ම රූතේසු මාන සම්භාවේ යපන පොළ. එකම අම්ම කෙනෙක් ඉන්නවා. අම්ම කෙනෙක් කියන එකම පුතෙක් ඉන්න ඒවම්පි සබ්බ භූතේසු අනේ අම්මා සත්තු දිහා බලනවා ඒ පුතා දිහා බලනවා වගේ සියලු සත්ත්ව දිහා අප්‍රමාණ මෙත්සිත පතරන කිසිම අඩුවක් නැතුව හිරසක් නැතුව ප්‍රමාණයක් නැතුව ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවේ යපරිමා මෙත්තංච සබ්බ ලෝකස්මි මාන සම්භාවේ යපරිමා ඒ කියන්නේ සියලු ලෝකයට එකම ලෙස උද්දාර ලදෝට තිරියන්ච උඩ යට තරසට ඒ කියන්නේ උඩත් යට හැම දිශාවකටම අසම්බාධං අවේරං අසපත්ත
අප්‍රමාණ මිස්සිත පතරවල තිට්ටන් ජරා නිසින්නවා සයානවා යාවතවන විස කරන ඉදී කියන ඉරියව් ටික තිට්ටන් චරන් නිසින්නවා ඒ කියන්නේ සිටගෙන ඇවිදින ඉඳින නිද සයානවා ඒ හැම එකන හතර ඉරියව් වෙම කරන්න ඒතන් සතින් අදී මෙහා අන්න එතකොට තමයි බඹ විහරණයක් ඒ බ්‍රහ්මෙක් වගේ කියලා කියන්නේ ඒ කියන්නේ අර භාවිතාය බහුලී කතාය යානි කතාය වස්තු කතාය අනුසිතාය පරිසිතාය ඒ කියන මේ සියලු අංග වලට සම්පූර්ණ වෙන්න නම් හැම තිත්තං චරං නිසින්නෝවා එතකොට දැන් මේ මේ වගේ යනකොට ඇවිදිනකොට යනකොට ගොඩාක් වචන පාවිච්චි කරන්න බෑ එක වචනයි සබ්බේ සත්තා භවන්තෝ සුඛිතත් සියලු සත්‍යෝ සුඛපත්ති දිට්ඨිංච අනුපගම්ම සීලවා ඒ වගේම ඒ මෛත්‍රී කරත් හිත දුෂ්ටිගතික වෙන්න එපා සම්මාදිට්ඨියට පත් වෙන්න ඒ කියන්නේ මධ්‍යස්ථ වෙන්න දස්සනේන සම්පන්නව දර්ශනේ යුක්තව වෙන්න දර්ශනේ කියන්නේ ආර්ය දර්ශනේ කාමයේ සුවිනේය ගේදා ඒ කියන්නේ මෙතන කියන්නේ අනාගාමී කියන්නේ පල්ලෙහා කාම සංඥාව ඉවත් වෙනකම් මේක කරන්නේ රූප තිරණේ සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කාමරාග පටිම ඔය පංච සංයෝජනේම මෛත්‍රිය සිතක් පුරුදු කරලා දෘෂ්ටි පිරිසිදු කරලා අයින් කරනවා ඊළඟට තියෙන අරූප රාග මාන උද්දච්ච අවිජ්ජා කියන ඒවා ඒ ඒ මේ තාක්කල් කරපු එකේ බයව කියලාද ඉතින් ඔක පුරුදු කරන්නේ මේක තමයි සමතිය ලස්සනටම තියෙන්නේ හරි